මගේ නිෂ්පාදන මෙතන ප්‍රදර්ශනය කරමින් පවතිනවා. ස්තුතියි. වැඩසටහනට සහභාගි වෙන පිරිසෙන් කොටසක් දැන් ඉන්ටර්විව් යනවා. මමත් මේ මගේ අවස්ථාව වෙනකම් බලාගෙන ඉන්නේ මගේ නිෂ්පාදනත් එක්ක. මගේ නිෂ්පාදන වලට ඇත්තටම මම හිතුවට වැඩි ගොඩාක් ප්‍රතිචාරයක් මෙතෙන්දී ලැබුණා මට. අපි බලමු මට මොන වගේ අවස්ථාවක් උදා වෙයිද, මොන වගේ මගේ නිෂ්පාදන වලට ඉල්ලුමක් ඇති වෙයිද කියලා. අපේ මේ සියලුම නිෂ්පාදන රීසයිකල් ක්ලේ වලින් කරන නිෂ්පාදන දැන් මේ වීඩියෝ එක ඔබට දකින්න ලැබෙන්නේ. මට සුළු වේලාවකින් එම ඉන්ටර්විව් එකට සහභාගි වෙන්න පුළුවන්. ඒ නිසා දැන් මම දැනට නවතිනවා. මම මේ රැඳී සිටින්නේ කෑගල්ල තරුණ බෞද්ධ මධ්‍යස්ථානයේ.